හායි good morning ඔයාලට. ඉතින් කොහොමද? අදත් මං ඉතින් ගෙදර. අද අපි බලමුද මම මොනවද ගෙදර ඉඳන් කරන්න කියලා. උදේම නැගිටලා මුණකට සෝදලා කොණ්ඩේ පීරලා මං එකටම ආවේ කුස්සියට. ඉතින් අද උදේට කන්නේ සමපෝෂයි. අනිත් එක මොකද්ද? මේ තමයි මුරුංගා කොළ. මුරුංගා කොළ මම අවුව වේලලා කුඩු කරලා තමයි තියෙන්නේ. ඉතින් අපි උදේට කිරි එකක් බොනවට වැඩිය මේ වගේ වත්තේ හැදෙන කොළ జాතියකින් ටී එකක් අපිට හදාගන්න පුළුවන් නම් ඒක අපේ ඇඟට ගොඩාක් ගුණයි. අපි ලෙඩක් දුකක් නැතුව ඉන්න නම් ඇත්තටම අපි මෙන්න මේ වගේ දේවල් වලට පුරුදු වෙන්න ඕනි. ওই විදියට උදේ කෑම කාලා මම මේ යන්නේ මගේ වත්ත ලස්සන කරගන්න. ඉතින් මිදුලතු ගාලා ඔය මගේ මල් පාත්තියට බලෙන් ඇවිලි ඉන්න පුංචි පැටව ටිකත් මම ඔය අයින් කරන්න තමයි හදන්නේ. ඔය අතරතුරේ අම්මා කුස්සියේ උයනවා. ඉතින් මං හදන්නේ එයාට වත්ත වටේම ඇවිදලා පලා ಜಾති ටිකක් කඩලා දෙන්න අද අපේ දවල් කෑමට එකතු කරගන්න. ඉතින් ඔය විදියට වත්ත වටේ පොඩ්ඩක් ඇවිද්දාම අපිට හොයාගන්න පුළුවන් තියෙන පලා ಜಾති. The stillness, the clouds drift high. Thoughts like breezes whisper by. Endless waves of a calm blue sky. ඔන්න ඉතින් වත්ත වටේ ඇවිදලා මං හොයාගත්තු පලා ಜಾති. ඔන්න ඉතින් මං දැන් ආයේ යන්නේ ඊයේ මම කොළරොඩු වගේක් පිච්චුවා. ඒ ටිකත් අරගෙන මට අද පුංචි වැඩක් තියෙනවා. මං දවස් ගාණක් ඔළුවේ තියාගෙන හිටපු. මෙන්න මේ පාත්තිය මම පොඩ්ඩක් අලුත් කරන්න තමයි හදන්නේ. මෙතන මම අලුත් පැල වගේක් ඉඳන්න තමයි මේ හදන්නේ. මේ පාත්තිය පොඩ්ඩක් පරණ වෙලා මට එයා ගැන පොඩ්ඩක් බලන්න බැරුව ගියා. අර ගෙනාපු පුච්චපු කොළරොඩුත් මන් දාලා මේ පැල ටික හිටවන්න තමයි මම මේ හදන්නේ. මෙයා දැන් මේම හිටියට හැදිලා එනකොට මෙතන ලස්සනටම තියෙයි. ඔයාටත් පුළුවන් නම් ඔයා ඉන්න ගෙදර ලස්සන මල් ටිකක් හදාගන්න. මල් පාත්තියත් හදලා වැඩ ටික ඉවර කරලා හොඳට ඔලුවට තෙල් ටිකක් දාලා නාගත්තාම ඇඟට දැනෙන්නේ පුදුම සැහැල්ලුවක්. දැන් ඉතින් දවල් කෑම වේල තමයි. ඔයාලා දන්නවද අපි සතුටින් මොන හරි දෙයක් කරනවා නම් අපිට ඒ දේ හරියට කරන්න පුළුවන්. ඉතින් ඔයාලා කැමති මොනාටද ඒ දේ ලස්සනට පිළිවෙලට කරන්න. එතකොට අපිට දවස ගෙවෙනවා තේරෙන්නේවත් නැහැ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අද දවස මගේ ගෙවුනේ. එහෙනම් ආයෙ අලුත් vlog එකකින් හම්බෙනකන් ගිහින් එන්නම්. සතුටින් ඉන්න.
Where the shadows play, the wind hums songs at the break of day. Whispering pines, secrets untold, carrying tales only the forest holds. Moonlight spills the velvet dark, etching patterns, leaving its mark. The roots stretch deep, the earth's gentle sigh, a lullaby sung to the open sky. Oh, whispering pines, sing me your tune, caught in the rhythm of the stars and the moon. Teach me the language of rustling leaves, stories that linger on the breath of the breeze.